आई भुवन अलियो में देखाई हतलिस पहाई अखंड अरगले आदरणीय अरगले अलुत दवसक मेवला विशेष संधान कल युत अभी मेचर दवा सभी कियाद्यापीठ अतरीच दयाक मतकर हितुना विशेष में कोलम नगर सभा पिरीसुदुकरण ए सियलु सेवक महातुन सह मे जले सपेन ए सियलु सेवक महातुन गण अभी विशेष मतकर तमंगे सेवेट हागील निवाड़ दवासल पवा उन अखंडव मे भूमियट अवश्य जले लबादेन्न खटयुतु किरीम करा मे आकारेन मे अरगले आरंभ कर मूल दवासर अभी लोकू गटलो तमाय जाले मुकद पानी जल बोतल सपेगन गुड़ा कपहसुना या पहसु वेच वेलावे अभी तेक बहुपिरिसाक संबंध वेला संबंधी करने वेला वाला दान्नवा लेसी ने मेवागे अरगले कट राज्य सेवे सहयोगी लबागन नमुत नितनी निहाट गी हिला ए निलदारीन मम नम्मतक्रन ने पौद्गलिकव मे अरगलेट तीन आदरे निसा ओन मे रटगन मे अरगल करुण गण तीन आदरे निसा पौद्गलिक मेक गण मेधिहत्ला राजकारी टेहागी हिला ओन गे रकियावे ए अवदान पवा नुतका मेकट सहयोग दुन्ना इदिंग मेवेद्दि अखंडव दिनपता मे आकार अलियोम कालेट अविल्ला ए जल सपियोम ए अदाल मे सेवक महातुन में अभी तेकिन रिदुरु महाता सहाय सहाय किया ओन ने कतुला अखंडव हमदाम मे सेवे मे पहासुगम मे भूमि सपेनो इतिंग एक संबंधें अभी विशेष गौरव याक विशेष स्तुति याक ओन पुदकरान नोना मुकद अभी पानी जल बोतल विशाल प्रमाण याक दिगिन दिगिन मवाश्युना अवश्यता सपुरगान नुह की खाल कपट दिबुना मुकद लेसने लक्ष गाण शनग मितंट जल बोतल लबादेन दिंगेक यमता दुरट हरी पालने करगण कलमना करगण हेतु ने ओणी जल सप्य मुकद मे स्थान गुड़ाक पिरीसा केलीवेन कांगिन्न एट मूनटिका खोदगण ए वगे मपी मिथुन उयन करण ते हदन बाजने खोदगण एवगेम ते हद्यपीट जल पोड़ी बोतल बे तो मे जल तम लागन गुडाक प्रयोजन थिंग बहुमत मिस्तूति कपवेच ए सील दुनाटम थिंग एवगेम मत क्रीम की प्याक करण दीना सह अवश्यताव्यान की प्याक मे वेद दिन दवास तुनकट पास अभी अवश्यताव्यान गण संधान कराने एकाक मतकरण नोन मे वेदी तेल प्रश्न सा तेल प्रश्न उग्रव बलपाल तीनवा मुकद अपे कंडाय पवा नीतिज्ञवर उंट पवा मे वेदी अरगल भूमि एन अपहसुताव्या तीनवा तेल प्रश्न सा थिंग एक तदट अरगल भूमि अट दैनवा थिंग अभी विश्वास करना एक मणि एक विसनगण अरगल भूमि अट नवता ते हम दिनाट पेमिनेन हेकिवे किल ते विश्वास उड़ा पीन एक तेक मे वेद्य अभी विशेष बिस्कट अपे इस्ताने बिस्कट इवर वेला तीन एवगेम कुड़ा वतुर बोतल तवद वस्तुनकट वितर सहन प्रमाण अक्तमाई तीन एक निसा वतुर बोतल कुड़ा वतुर बोतल मिलीलीटर पंसीय मे प्रमाण वतुर बोतल अवश्य वेनो तवद वस्तुनकी एवगेम प्लास्टिक कप कॉफी बोन कप्स अभी अवश्य तवद वस्तकटाई तीन एक निसा तवद वस्तकी अभी मे प्लास्टिक कप्स वो पेपर कप सवार को पेपर कप का होया गण किला पेपर कप का नती उनोत मेकअप का अवश्य विनवा है कि प्रमाण है मुकद दवा सकते दस पंच या दिदाह कोहमत यानवा गैस नती निसा गैस आओ थार दाह हार दस पंच या क्या नवा अभी करंट के मेट के करण निसा दस पंच या दिदाह दवा सकते मेकअप सोन बिना ये वागे में अभी जाएं एक आडू करेगा
අපි ප්‍රායෝගිකව හිතුණා මොකද හැමෝටම මේ කප් එක දෙන්න බෑ මේ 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 ප්ලාස්ටික් එකෙන් ටිකක් පවතින මීට වඩා පොඩි ප්‍රමාණයක් මේක අර උණුතුරු බෝතලයක අපේ මීට වඩා පොඩි ප්‍රමාණයේ තේ බොන්න පුළුවන් කප්ස් අපිට 200ක් විතර අවශ්‍ය වෙනවා මේ ටෙන්ට්ස් වල ස්ථීරව ඉන්න අයට දෙන්න එතකොට අපිට ටෙන්ට්ස් වල ඉන්න අයට මේ කෝප්පෙ දෙන්න අවශ්‍ය නැහැ මොකද අපේ තනින් තමයි ගොඩාක්ම මේ ටෙන්ට්ස් වලට ඒ කෝපි එක තේ එක කිරි එක සප්ලයි කරන්න එතකොට අපි දිගින් දිගට මේ පොඩි ප්ලාස්ටික් डिस्पोजबल कप यूज करना पर्मनेंट हम एक नाटक गाने अभी तो दिन्न पुलवांग टेंट्स वोलट दिन्न मे वगे कप्स देसी वगे अभी अवश्य मे प्लास्टिक तीयागण पुलवांग अंड तीन होदल नवद पावित पुलवांग विधिये कप्स देसी अक्तर अवश्य ये वगे मेदुरु अभी विस्सा ओण वेणुवा तब तव दुरट तव पेदुरु पेदुरु विस्सा अवश्य करणवा අවශ්‍යතාවයන් ටික මූලික වශයෙන් හෙටානිද දවස් වලට අවශ්‍ය වෙන පොඩි වතුර බෝතල් දවස් 3කට විතරයි තියෙන්නේ පේපර් කප්ස් තායේ ඩිස්පෝසබල් කප්ස් අපිට දවස් 2කටයි තියෙන්නේ අයිලන්ඩ් සීනි සීනි දවස් 2කටයි තියෙන්නේ සීනි අවශ්‍ය වෙනවා නිස්ට මෝල්ට අවශ්‍ය වෙනවා ඒ අවශ්‍යතාවයන් ටික මූලික වශයෙන් තියෙනවා කවුරු හරි මොකද දිගින් දිගට මට මැසේජ් කරලා අහලා තිබුණා බොහෝ දෙනෙක් පණිවිඩය වල තුන ඊයේ පෙරේද මතක් කරපු නැති නිසා මොනවාද අවශ්‍යතාවයන් කියලා ඒක නිසා පොදුවේ මේක කියන්න හිතුනේ මේ අවශ්‍යතාවයන් ටික මේ වෙද්දි අරගල බිමට දිනවා කවුරු හරි දායක වෙන්න කැමති කෙනෙක් ඉන්නම් මෙතන ස්ථානෙට ඇවිල්ලා බාර දෙන්න පුළුවන් අරගලේ යනවා කණ්ඩව අද අපි මහජන සභාවේ ප්‍රකාශනය එලි දැක්වුවාද සවස්වරුවේ සියලුම ආගමික නායකයන් ප්‍රධාන කොටගෙන සිවිල් සංවිධාන නියෝජිතයන් අරගල බිමෙත් පාර්ශවකරුවන් ගොඩක් අය සම්බන්ධ වෙලා හිටියා. ඉතින් ඒ හැමෝගෙම පොදු එකඟතාවයක් මත ඒ ප්‍රකාශනය අද දවසේ එලි දැක්ව අපි බලාපොරොත්තු වෙනවා. මොකද මේක තනිව ඉස්සරහට යන්න පුළුවන් ගමනක් නෙමෙයි. මේ හැමෝගෙම අපිට මේ භූමියේ කරන්න පුළුවන් කොටසක් තියෙනවා. මෙතනින් එළියේ ඉන්න වෘත්තිකයන්ට ආගමික නායකයන්ට කරන්න පුළුවන් කොටසක් තියෙනවා. මේ හැමෝම එකතු කරගෙන පොදුවේ අපි මේ සටන ජයග්‍රහණය කර යුතුයි. මේ අරගලයේ ඉදිරියට ගෙන යා යුතුයි කියන ස්ථාවරයේ ඉන්නවා. ඒකට අඩිතාලමක් තමයි අද සවස අපි බණ්ඩාරනායක සම්මන්ත්‍ර ශාලාවේ දැම්මේ. ස්ථීර වශයෙන්ම කියනවා අපි බොහොම ස්ථීර අධිෂ්ඨානෙන් මේ භූමිය රැඳී සිටිනවා. අපි කොයි වෙලාවකවත් මේ අරගලේ දාලා යන්නේ නැහැ. මේ අරගලේ අවසානය දක්වා අපේ අරමුණ සාක්ෂාත් වෙනකන් ඉෂ්ට වෙනකන් අපි අඛණ්ඩව ඉන්නවා. ඒක බොහොම ස්ථීරව සාරව බොහොම පැහැදිලිව කියන ඉතින් බොහොමත්ම ස්තුතියි ඔයගොල්ලෝ දක්වන ආදරයට. මේක ගැන හොයලා බලනවට අපිට කතා කරනවට අපිව දිරිගන්නනවට ඒ හැම දෙයකටම මොකද ඔයාලගේ ආදරය නිසා ඔයාලගේ ශක්තිය නිසා තමයි අපි අඛණ්ඩව මේ ආකාරයෙන් මේ භූමිය රැඳෙන්නේ මේ අරගලේ ඉස්සරහට අරන් යන්නේ. කොච්චර බාධක ආවත් නොනැවති නොනැසී ඉස්සරහට යන්නේ ඔගොල්ලෝ හැම කෙනෙක්ම මේ අරගලයත් එක්ක එකතු වෙලා ඉන්න නිසා. ඔය හැම කෙනෙක්වම එක වගේ මේ අරගලයට දායක වෙන නිසා ඒක අපිට ගොඩක් දැනෙනවා. ඔගොල්ලොන්ගේ ශක්තියෙන් අපි දවස දවස පෝෂණය වෙනවා. ඉතින් අපි හැමෝම එකතු වෙමු. අපි හැමෝම මේක අත්වල බඳමු. ඔබේ මගේ අපි හැම කෙනෙක්ගේම අරගලයක්. මේක අපි කාගේවත් මේකට අයිතිකාරියෝ නැහැ. අපි හැමෝගෙම අරගලයක්. මොකද මේක ප්‍රතිලාභ ලැබෙන්නේ කවදා හරි දවසක අපි හැමෝටම අපි හැමෝගෙම දරුවන්ට. ඒක හිතේ තියාගෙන මේ විනුවෙන් කැපවීම මේක අල්ලන් ඉමු. වෙහෙසයි මහන්සි නමුත් අර කියනවා වගේ කිරියරෙන්න නම් අඬන්නම වෙනවා. ඉතින් අඬන්නම ඕන. ඉතින් අපි දන්නවා මේ දුර්දාන්ත පාලනය ගෙදර යවන්න නම් මේ රට වෙනස් කරන්න නම් මේ ක්‍රමය වෙනස් කරන්න නම් සැබෑ පරිවර්තනයක් මේ භූමියේ කරන්න නම් අපිට ගොඩාක් පරිත්‍යාග කරන්න වෙයි. අපිට ගොඩාක් කැපකිරීම කරන්න වෙයි. අපිට ගොඩාක් සමහර වෙලාවට ලේයින් වන්දි ගෙවන්න වෙයි. ඉතින් ඒව ලේසි නෑ. මේක අසීරු මාර්ගයක්. ඒක අපි තේරුම් අරගෙනයි ඉන්නේ. අසීරුකම තේරුම් අරගෙනයි මේ භූමියට ආවේ. අපි කෙසේ හෝ ඒව මැඩගෙන ඉස්සරහට යන්නේ. කවදා හරි දවසක මේ කොච්චර කුණාටු හැමුවත් තද ශීත කුණාටු සුලිසුලුවන් ඡණ්ඩ මාරුත හැමුවත් වසන්තයේ එනවා සත්තයි. ඒ ස්ථිර අධිෂ්ඨානින් ඒ වසන්තයේ එනකන් අපි මේ අරගලේ අත් නොහැර එකා වගේ ඉස්සරහට යන්. ඒ වගේම කියන්න ඕන අපි දන්නවා පිරිසක් කණ්ඩායම් ගොඩාක් ඉදිරි ලේසි නෑ එකට යන්න.
විවිධ මතවාද තියෙනවා විවිධ අදහස් තියෙනවා ඒ හැමදේම කලමනාකරණය කරගෙන එකතු කරගෙන යනවා කියන්නේ ඉතාමත් අසීරු දෙයක් ලොකු අභියෝගයක් නමුත් අපි අභියෝග මැඩගෙන අපි දන්නවා ඒ අදහස් නොගැලපෙන තැන් තියෙනවා මතවාදීව ගැටෙන තැන් තියෙනවා නමුත් ඒ හැමෝම මේ අරගලය වෙනුවෙන් දායක වෙච්ච අය ඒ ගැටීම් මැද්දේ ඒ දේවල් සියලු දේම කලමනාකරණය කරගෙන මේක ඉස්සරහට අරන් යාමයි වැදගත් මොකද අපි හැමෝම තේරුම් ගන්න පොදු හතුරට අවශ්‍ය වෙන්නේ ඒ මතවාදීව බෙදීම ඇති කරන්න ඒ හැමෝටම අවශ්‍ය වෙන්නේ මේ අරගලය දියාරු කරන්න ඉතින් මේ අරගලයේ සියලු පාර්ශවකරුවන්ටත් මතක් කරන මේ අරගලයත් එක්ක එකතු වෙන්න බලාගෙන ඉන්න අයටත් ඉල්ලන මොකද විවිධ මතවාද මේ වෙද්දි සමාජ මාධ්‍යවල යවලා උත්සාහ කරනවා මේක දියාරු කරන්න ඉතින් මේ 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 ස්ට්‍රැටජි එක අපි තේරුම් ගන්න ඕනේ මේක තමයි ඔවුන් ක්‍රමය ඉතින් අපි හැම දෙයක්ම අවබෝධයෙන් සිහි බුද්ධියෙන් තේරුම් අරගෙන මේකට ඔළුවෙන්ම තමයි උත්තර දෙන්න ඕනේ හැංගීම් වලින් නෙමෙයි ඉතින් අපි ඒ බුද්ධ සබුද්ධික තරුණ පරම්පරාවක් විදියට සබුද්ධික ජනතාවක් විදියට ඒව තේරුම් අරගෙන ඒවලට ඒ ආකාරයෙන් උත්තර දෙන්න අපි වගා බලා ගන්න ඕන අපි අතර ගැටුම් බෙදීම් ඇති කර නොගෙන ඉතින් අපි විශ්වාස කරනවා ඒක මේ තරුණ පරම්පරාවට තියෙනවා ඒ ශක්තියම උන්ට තියෙනවා ඒ ශක්තියින් සියලු දේම එකතු කරගෙන අපි හැමෝම එකා වගේ අත්වල බැඳගෙන මේ ගමන ඉස්සරහට යමු කියන එක තමයි කියන්නේ අපි ස්ථිර වශයෙන් අදිෂ්ඨානශීලීව මේ භූමියේ රැඳී සිටිනවා කොයි මොහොතකවත් මේ අරගලේ නතර කරන්නෙත් නැහැ අතාරින්නෙත් නැහැ මේක ඉවර කරනකම් මේක ජයග්‍රහණය කරනකම් අපි මේ ගමන යනවා අරගලයට ජය වේවා බොහොමත්ම ස්තුතියි හැමෝටම දක්වන මේ ආදරයට අපිත් එක්ක මේ ආකාරයෙන් අත්වල බැඳගෙන ඉන්නවාට